මේන්තුව අද පෙරවරු 10ට රැස්ුණා. අදත් සමග ජනබල වේගය සහ ජාතික ජනබල වේගය නියෝජනය කරන විපක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායම පාර්ලිමේන්තු සැසිවාරය සඳහා සහභාගී වුණේ නැහැ. මේ අතර පාර්ලිමේන්තු කටයුතු ආරම්භයේදී හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂගෙන් පුරප්පාඩු පාර්ලිමේන්තුවේ ජාතික ලයිස්තු මන්ත්‍රී ධූරය සඳහා ව්‍යාපාරිකයෙකු වූ ධම්මික පෙරේරා මන්ත්‍රීවරයෙකු ලෙස දියුරුම් දීම සිදු වුණා. ඒ කතානායක මහින්ද යාපා අබේවර්ධන ඉදිරියේදී श्री लंका प्रजातांत्रिक समाजवादी जनराजे आंडुक्रम व्यवस्था आरक्षा पुट अनुगमने श्रीलंका देशे तुल विनम राज्य पीठ विमट केलिम हो अन्याकार श्रीलंका तुलदी हो असीमित लेस मैतिवर्ण वियदम सिदुकिरीमट परिवर्तने वीतिबीनम निसा मैतिवर्णय बोहो दूषणयन्गेन पिरुनु वियदम वलिन अधिकवुनु छंदक्रमयक् बवट पत्वीतिबेन बवत् मैतिवर्ण वियदम हरियाकार वार्ता किरीमकट बेंदन नीति दैनट हरियाकारव नमैति हैन ए योजना करनु मैतिवर्ण प्रचार कटयुतुदी राज्य संपत् अवभाविता करनु लबीम वेलक्वीम संदहाद पहदिली योजनावल नीति मगीन गेनेनट इदिरिपत् कल्ल तियुनु ජාතික ලයිස්තුව පාර්ලිමේන්තුවේ එලෙසම පවත්වාගෙන යාමටත් 225 දෙනෙක්ගෙන් සමන්විත පාර්ලිමේන්තුවක් තුළ මිශ්‍ර ඡන්ද ක්‍රමයක් ඇති කිරීම සඳහා විකල්ප තුනක් යෝජනා කර තිබෙනවා. දේශපාලන මහජන නියෝජිතයන් මේ රටේ වගකීම හා විශ්වාසය ඉෂ්ට කිරීමට නම් ආණ්ඩු ක්‍රමේ අනිවාර්යෙන්ම මේ වගන්ති වෙනස් විය යුතුමයි. ඒ ආණ්ඩු ක්‍රමේදී මේ ඡන්ද ක්‍රමේ වෙනස් කිරීම සඳහා කටයුතු නොකරොත් දැනට ඇසෙන හඬට වඩා අකණ්ඩ හඬ දූෂණය හා වංචාව පිළිබඳ චෝදනාවල් අසන්නට වෙන සිදු වෙන කාලයත් අසමාන සංවර්ධනයකට රටේ සමාජයේ ගොදුරු වීමත් සිද්ධ වෙන බව සඳහන් කරමින් බරෙන් අඩු වියදමෙන් අඩු ජනතාවගේ විශ්වාසය තවත් වැඩි කර ගැනීමට මහජන නියෝජිතයන්ට හා පාලන තන්ත්‍රයට හැකියවීම සඳහා අදාළ නීති රීති පාර්ලිමේන්තුවෙන් සම්පාදනය කරනු ඇතයි මම බලාපොරොත්තු වෙනවා. දළු ප්‍රවාහනය යාන වාහන පාවිච්චි කිරීම සඳහා ඉන්ධන ලැබෙන්නේ නැහැ. පෝර වෙළඳ පොලේ හොයා ගන්න නැහැ. තේ නිෂ්පාදනයේ 40කින් 50කින් අපේ ප්‍රදේශවල පහළ ගිහිල්ලා තිබෙනවා. විදුලිය විසන්ධිකරණ නිසා තේ නිෂ්පාදනය කරගන්න හම්බ වෙන්නේ නැහැ. තේ දළු අපත යන ස්වභාවයක් නිර්මාණය වෙලා තිබෙනවා. මේ සතියේ සඳුදා නැවත වතාවක් තේ කර්මාන්ත ශාලාවලට ප්‍රවාහන සඳහා අවශ්‍ය සියලුම ඉන්ධන නැවත වතාවක් ශ්‍රීලංකම ඩිපෝ හරහා ලබා දෙන්නට කියලා එක වෙලා තිබෙනවා. ඉන්දියාවෙන් ලැබෙන පොහොර මෙට්‍රික් ටන් 65000න් 20000ක් අපි ගරු කෘෂිකාර අමාත්‍යතුමාගෙන් තේ කර්මාන්ත සඳහා වෙන් කරලා සිල්ලා තියෙනවා. වැඩි සියුරසේදී අපි ඉල්ලීමක් කරා ඔක්ෂන් එක ඩොලර් වලින් යන්න කියලා. මේ යෝජනාව අපි ඉදිරිපත් කරලා තිබෙනවා තේ මණ්ඩලයට දැනටමත් ඔක්ෂන් එක ඩොලර් වලින් පැවැත්වුවත් කුඩා තේවතු හිමියා අතර ඩොලර් වලින් ගෙවීමේ හැකියාවක් නැක බැංකු පද්ධතියට එයි. හැබැයි අතර දෙන්න පුළුවන් කමක් නැහැ. ඇයි අපරණ කරුවන්ට ඩොලර් වලින් දෙල් ගන්න බැරි කියන ප්‍රශ්නයත් පසුගිය සතියේ කැබිනට් මණ්ඩලයේදී කතා කරා. ඉතින් ඒකට මහ බැංකුව ප්‍රතිපත්ති තීන්දුවක් ගන්න අවශ්‍යයි. දැනටමත් මමගේ පෞද්ගලික මතය නම් මෙරටේ විශාල කළු ආර්ථිකයක් තිබෙනවා. ඒකේ ඩොලර් උත් විශාල ප්‍රමාණයක් තිබෙනවා. ප්‍රමුඛතාවයේ බත ඩොලර් වලින් තෙල් ගන්න දුන්නොත් ඔවුන් ඒ ඩොලර් ටික කනිත් තෙල් නීතිගත සංස්ථාවටත් බැංකු පත්තරත් සම්ප්‍රේෂණය කරයි. මගේ නම් පෞද්ගලික මතය ඒක හොඳයි කියන කාරණේ. හැබැයි ඒ සම්බන්ධයෙන් මහ බැංකුව ප්‍රතිපත්ති තීන්දුවක් ගන්න අවශ්‍ය. අපි ඒකට උත්සාහ කරනවා. විකුරාද රාජ්‍ය ආයතන වැහුවට වැඩක් වෙන්නේ නැහැ. ඒ රාජ්‍ය සේවකයන්ගේ දරුවන් පාසල්වල ගත කරන්න අර වාහන ටික විශාල ප්‍රමාණයක් නැවතත් එනවා. ඔෆිස් වල ලයිට් ඕපන් එකයි විතරයි සිද්ධ වෙන්නේ වාසියක් විදියට. විකුරාද දවසේ පාසල් වහන්න පුළුවන් නම් පාසල් පවත්වන කාලයේ දවසර පැය 5යි අනිත් දවස් 4ේ දවසර පැය 1මාර 1මාර වැඩි කරලා අහිමි වෙන පැය ගාන කවර් කරන්න පුළුවන්. මේ තෙල් අරමුදියටත් උත්තර හොයන්න පුළුවන්. ප්‍රවාහන ඇමතුමා බලශක්ති ඇමතුමත් එක්ක ඩිපෝ වලින් ඉන්ධන දීමේ වැඩපිළිවෙල සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. දැන් මට ඊයේ බස් සංගමයක සභාපතිවරයෙක් කියනවා හරි වැඩේ අපි බස් පාරට දැම්ම යන්න සෙනග නැහැ කියලා. අපි ඒක සිකුරාදා වෙනකොට මීටත් වඩා තීන්දුව ගන්න බලාපොරොත්තු වෙනවා. මේ සතියන්තයේ වෙනකොට මම හිතන්නේ මේකේ යම් ප්‍රමාණයක සමනය වෙන නිසා අපිට සුපුරුදු පරිදි පාසල් එක තියන්න පුළුවන්. අගෝස්තු නිවාඩුව කෙටි කරනවා, දෙසැම්බර් නිවාඩුව කෙටි කරනවා. මේ හැමියෝච්ච කාලේ එතනින් අපි ආවරණය කරගන්න. ශ්‍රී ලංකාවේ ජනාධිපතිවරයා රුසියානු ජනාධිපතිවරයා සමග දුරකථනයෙන් හෝ සාකච්ඡා කරලා තමන්ට මේ අවස්ථාවේදී අවශ්‍ය සහයෝගය ලබා දෙන්න කියන ඉල්ලීම කළ යුතුයි. ඒ ඉල්ලීමට අනුව ඉතාම ශක්තිමත් දූත කණ්ඩායමක් මොස්කව් බලා පිටත්
කළ යැවිය යුතුයි එසේ කිරීමෙන් තමයි අවශ්‍ය සහයෝගය ලබා ගන්න පුළුවන් වෙන්නේ කියන එකත් ඒ රුසියානු තානාපතිතුමා අවධාරණය කළා. ඒ වගේම මෙතුවා ඉතා වැදගත් කතාවක් කිව්වා මිත්‍රයෝ තීරණය කරන්න ඕනේ කතාවෙන් නෙවෙයි ක්‍රියාවෙන් කියලා. අර ගුවන් සේවයට සිද්ධ වෙච්ච අගතිය වගේ දෙයකදී අපේ රටේ රාජ්‍ය නායකයාගේ අවම සීලාචාර යුතුකම තමයි ඒ රාජ්‍ය නායකයාට කතා කරලා කනගාටුව පළ කරලා එවැනි තත්ත්වයක් ඇති වෙන්න ඉඩ දෙන්නේ නැහැ කියලා මේ සම්ප්‍රදායික ඓතිහාසික මිත්‍රත්වයේ බල ගන්න ඕනේ. දැන් IMF එකේ මොකක්ද එක වැටෙනකන් අපි කටබලියගෙන බලාගෙන ඉන්න. අද වැටේ හෙට වැටේ අනිද්ද වැටේ කියලා. ගරු අග්‍රාමාත්‍යතුමත් IMF දූත පිරිස හම්බුණා කියලා බොහොම ලස්සන ප්‍රවෘත්ති පළ වෙනවා. ප්‍රවෘත්ති වලින් පොලිම නතර වෙන්නේ නැහැ. IMF කීයක් හරි දුන්නත් දෙන්නේ වාරික ක්‍රමයට මිසක් එකපාර ලැබෙන්නේ නැහැ. අතපයි ඔක්කොම ටික ඒකට තියලා ගැට ගහලා අපිට කියනවා පීනන්න කියලා. දැන් IMF ප්‍රෝග්‍රෑම් එකකින් ද රුසියාවෙන් තෙල් ගන්නෙත් නැහැ. ගන්න ඉඳ වෙන මිත්‍රයන්ගෙන් උදව් ඉල්ලන්නෙත් නැහැ. දැන් අපිව IMF එකට විතරක් ගැට ගහලා හිර කරලා ආපල්ලා බීපල්ලා හොයාගනින්න කියලා කියනවා. මේක රාජ්‍ය නායකයාගේ මට්ටමේ මැදිහත් වූ ප්‍රශ්නයක්.